ජීවිතයේ අසීරු කාලවලදී අපිට ලැබෙන පොඩි හෝ අත්වැලක් ලොකු ශක්තියක් වෙනවා. අන්න ඒ වගේ තමයි අස්වැසුම සහනය. අස්වැසුම සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලය දැනුම් දෙන්නේ 2026 ජනවාරි මාසයට අදාළ දීමනා අද එනම් ජනවාරි 28 වනදා සිට ඔබේ බැංකු ගිණුම් වලට බැර කරන බවයි. මෙවර පළමු අදියර මෙන්ම දෙවන අදියර යන කාණ්ඩ දෙකේම අයට මේ සහනය හිමි වෙනවා. පළමු අදියර යටතේ සහනය ලබන පවුල් 14 ලක්ෂ 15 දහසකට අධික පිරිසක් වෙනුවෙන් රුපියල් බිලියන 11.2කට වැඩි මුදලක් රජය වෙන් කර තිබෙනවා. ඒ වගේම මේ කාණ්ඩයේ ඉන්න අපේ ආදරණීය වැඩිහිටි මව්පියන් 6 ලක්ෂ 18 දහසකට වැඩි පිරිසකට රුපියල් බිලියන 3ක පමණ වැඩිහිටි දීමනා මුදලක් අද බැර කෙරෙනවා. දෙවන අදියර යටතේ ප්‍රතිලාභ ලබන පවුල් 2,48,000කට වැඩි පිරිසක් වෙනුවෙන් රුපියල් බිලියන 2.2ක මුදලක් වෙන් කර තිබෙනවා. එමෙන්ම දෙවන අදියරයේ සිටින වැඩිහිටි ප්‍රතිලාභීන් 68,000කට අධික පිරිසක් වෙනුවෙන් රුපියල් මිලියන 340කට අධික මුදලක් ලබා දීමටයි කටයුතු සූදානම් කර තිබෙන්නේ. අස්වැසුම් සභාපති නිමල් කොටවලගෙදර මහතා පවසන පරිදි මේ සියලු මුදල් අද දිනේ සිටම ප්‍රතිලාභීන්ගේ බැංකු ගිණුම් වෙත ලැබෙනු ඇති. ඉතින් ඔබත් අදම ඔබේ බැංකු ගිණුම පරීක්ෂා කර බලන්න. යම් හෙයකින් ඔබට මේ සම්බන්ධයෙන් ගැටලුවක් ඇත්නම් 0112 19 66 13 හෝ 0112 19 66 18 යන දුරකථන අංක ඔස්සේ මණ්ඩලය අමතන්න පුළුවන්. මේ වගේ වැදගත් තොරතුරු තවත් කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔබේ දවස සුබ වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා.